welcome back to my channel. ඉතින් ඔයගොල්ලෝ කොහොමද? හොඳින් ඉන්න ඇති කියලා හිතනවා. මම අද ඔයගලන්ව හම්බෙන්න ආවේ makeup tutorial එකක් එක්ක. මගේ නංගි කෙනෙක් request එකක් කරලා තිබුණා spectacles දාන අයට makeup tutorial එකක් කරන්නයි කියලා. ඉතින් මට අද හිතුණා ඒක ඔයගලන්ට කරලා පෙන්නන්න. ඉතින් අපි base එකෙන්ම පටන් ගමු. මම අද foundation එකට පාවිච්චි කරන්නේ මම මේ දවස්වල පාවිච්චි කරන foundation එක NYX Cosmetics එකේ Can't Stop Won't Stop කියන foundation එක. මගේ shade එක ඇවිල්ලා cinnamon. Spectacles දාන අයගේ මූණේ base එක flawless තියෙනවා නම් වඩාත් හොඳයි. මම මේ foundation එක buffing brush එකකින් හොඳට blend කරගන්නවා මුහුණට. වැදගත් දෙයක් කියන්න ඕන spectacles දාන අයට මේ නහය හරියට වැඩිය foundation concealer වගේ දේවල් ගන්න එපා. මොකද ඔයගොල්ලෝ notice කරලා ඇති දැන් spectacles දැම්මම මම සාමාන්‍යයෙන් specs දාන්නේ නැහැ. මේක මගේ husband ගේ spectacles දෙක. මේ දෙපැත්තේ තියෙන frame එකේ foundation ගෑවිලා අපේ මුණෙන් ඒක අයින් වෙනවා. ඉතින් ඒක නිසා හුඟක් දුරට ඒ හරියේ ගාන එක වළක්ව ගන්න. ගොඩක් ගන්න එපා කියන්නේ නැහැ. සාමාන්‍යයෙන් අන්තිමට වගේ brush එකේ ඉතුරු වෙන එකෙන් අපි ඒ හරිය පොඩ්ඩක් touch up කරමු. මොකද හුඟක් දුරට මේ හරියට වැඩිම coverage එක අවශ්‍ය නැහැ. මොකද මේ හරිය අපේ මොකද pimples වගේ දේවල් එන්නේ නැති නිසා. දැන් foundation එක ගාලා ඉවරයි. හොඳට blend කරගත්තා. දැන් අපි ඇස් යට conceal කරගමු. මම ඇස්සට conceal කරන්න ගන්නේ L'Oreal brand එකේ මේ concealer එක. මගේ shade එක ඇවිල්ලා cashew. ගොඩක් වැදගත් දෙයක් spectacles දාන අයට ඇස්සට conceal කරගන්න එක. මොකද අපේ සාමාන්‍යයෙන් ඇස් යට කොහොමත් ටිකක් dark circles තියෙනවා. spectacles දැම්මම මේක තවත් කැපිලා පෙන්නුම් කරන්න බලනවා. ඒක නිසා conceal කරගන්න එක වඩාත් වැදගත් ඇස්සට. දැන් මේකත් අපි හොඳට ඇස් වටේ blend කරනවා. පොඩක් eyelid එකටත් ඒක ගැනීම. මොකද සාමාන්‍යයෙන් අපේ හැම හැටියට අපේ eyelid එක ටිකක් තද පාටකට තියෙන්නේ. ඒ නිසා eyeshadow ගාද්දිත් අපිට ඒක ගොඩක් උදව් වෙනවා. මේක හොඳට blend කරගත්තට පස්සේ අපි මේක දැන් set කරන්න ඕන. මම මේක set කරන්න පාවිච්චි කරන්නේ Maybelline Cosmetics එකේ Fit Me කියන matte and poreless compact powder එක. මගේ shade එක ඇවිල්ලා 120. දැන් අපි foundation concealer ඔක්කොම set කරගත්තා. දැන් අපි යමු eyebrows වලට. ඒකත් හුඟක් වැදගත් spectacles දාන කෙනෙකුට. මොකද අපේ මුණ හුඟක් frame කරන්නේ අපේ eyebrows. ඉතින් ඒක ගොඩක් දුරට ලස්සනට තිබුණාම තවත් මුණ කැපිලා පේනවා. මම අද eyebrow shape කරන්න ගන්නේ Nabla Cosmetics එකේ Brow Divine කියන මේ eyebrow pencil එක. මගේ shade එක ඇවිල්ලා Jupiter. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ spectacles දෙකට eyebrows හුඟක්ම cover වෙනවා නම් ඒකට වැඩි attention එක දෙන්න අවශ්‍ය නැහැ. නමුත් මේ වගේ හීනි spectacles පාවිච්චි කරන අයට මොකද හුඟක් මේ හරිය එළියේ තියෙන එක නිසා ටිකක් සාමාන්‍යයෙන් eyebrows වලට attention එක දෙන්න වෙනවා. නැත්තම් eyebrow gel එකකින් පොඩ්ඩක් brush කරුවාම සාමාන්‍යයෙන් ඇති. දැන් අපිට තියෙන eyebrows එකට highlight කරගන්න මම highlighting pencil එක පාවිච්චි කරනවා. මේක ඇවිල්ලා Kiko කියන brand එකේ. ඉවර වෙගෙන ඉන්නේ තව එකක් ගන්න ඕන. Okay, දැන් අපි ඒකත් කරගත්තා. දැන් අපි පොඩ්ඩක්
eyebrows යටට highlighter එක පොඩ්ඩක් ගන්නවා. මම පාවිච්චි කරන්නේ cream highlighter එකක්. මේක ඇවිල්ලා Becca කියන brand එකේ cream highlighter එක. මේක පොඩ්ඩක් මම ඇඟිල්ලෙන් මෙහෙම blend කරගන්නවා. එතකොට අපිට eyebrows යට ලස්සනට highlight වෙලා පේනවා. දැන් මම කලින් කිව්වා වගේ ඔයගලගේ eyebrows frame එකට cover වෙනවා නම් මේ step එක කරන්න හුඟක්ම අවශ්‍ය නැහැ. පොඩ්ඩක් මොකද වැහිලා තියෙන නිසා අපිට එතනට attention එක අවශ්‍ය නැහැ. ඒ නිසා කාලය ඉතුරු කරගන්නත් අපිට ඒක උදව් වෙනවා. ඉතින් දැන් අපි යමු S2කට. සාමාන්‍ය spectacles දාන අය ගොඩක් glitter වගේ තියෙන දේවල් පාවිච්චි කරන එකකින් වැළකීලා ඉන්නවා නම් වඩාත් හොඳයි. මොකද අපේ spectacles වල glasses වලට ඒක reflect වෙනවා. light එක එහෙම වැදුනහම eyelids වල තියෙනවා reflect වෙනවා. ඉතින් ඒක ටිකක් ඇස් වලට අමාරුයි. ඒක නිසා හුඟක් වෙලාවට matte eyeshadow එකක් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. අද මම eye makeup එකට පාවිච්චි කරන්නේ Huda Beauty මේ palette එක. මේකේ තියෙනවා ටිකක් රෝස් පාටට හුරු eyeshadow එකක්. ඔයාලා මේ palette එක නැත්තම් රෝස් පාට eyeshadow එකක් පාවිච්චි කරන්න පුළුවන්. තමට කැමති eyeshadow එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් glitter තියෙන ඒවායින් පොඩ්ඩක් වැළකීලා ඉන්න බලන්න. යාන්තම් විතර තිබුණත් නම් ඉතින් ගානක් නෑ. ඔයගලන්ට ප්‍රශ්නයක් නැත්තම් ඒක. මම කියන ඔයගලන්ට කරදරයක් වෙන නිසා. නැත්තම් ඔයගලන්ට කැමති eyeshadow එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ අද මේ eyeshadow එක. මේක ටිකක් orange pinkish වගේ mix වෙච්ච eyeshadow එකක්. නම ඇවිල්ලා Eden. ඔයගොල්ලෝ මේ palette එක පාවිච්චි කරනවා නම් මේක මම මුළු eyelid එක වගේම ගා ගන්නවා. Okay, දැන් අපි eyelid එකේ පාට ගාලා ඉවරයි. අපි යමු පොඩ්ඩක් crease එක define කරන්න. S දෙක define කරන්න ඕන. ඒක ගොඩක් වැදගත්. මම පාවිච්චි කරනවා dark brown eyeshadow එකක්. මේ palette එක පාවිච්චි කරනවා නම් මේ eyeshadow එක ටිකක් dark brownish red වගේ eyeshadow එකක් මේක. මම මේක ගාගන්නේ මෙතන crease එකට. දැන් අපිට කරන්න තියෙන්නේ පොඩ්ඩක් eyelid යට line කරගන්න. eyelashes line කරගන්න දැන් තියෙන්නේ. මම ඒකේ පාවිච්චි කරන කළු පාට eyeliner pencil එකක්. මේ උඩ lid එකේ මෙහෙම යට තියෙන waterline එක පොඩ්ඩක් මෙහෙම line කරගන්නවා. මේකෙන් කරන්නේ අපේ lashes ටිකක් volume එක වැඩි කරලා පෙන්වන්න කරන්න පුළුවන්. ටිකක් අමාරුයි කරන්න. ඒත් හිමීට කරන ඇහැට ඇන ගන්න යන්න නම් එපා. දැන් අපි උඩ lid එක line කරගමු. මම උඩ lid එක line කරගන්න කළු පාට eyeshadow එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයගලන්ට කැමති විදියට line කරගන්න පුළුවන්. කැමති product එකක් පාවිච්චි කරන්න පුළුවන්. liquid eyeliner එකක් එහෙම නැත්නම් eyeliner pencil එකක්. මම පාවිච්චි කරන්නේ black eyeshadow එකක්. මොකද මට මෙතන උඩ line එක නිකන් blended look එකක් වගේ තමයි දෙන්න ඕන. නිකන් කෙලින් ඉරක් අරින්න නැතුව. එතකොට මට හිතෙනවා ඇස් දෙක තවත් කැපිලා පෙන්වන්න කරනවා කියලා. දැන් මම කරන්නේ මගේ යට waterline එක මේ වගේ cream පාට eyeliner pencil එකකින් line කරගන්නවා. මොකද අපිට ඕන ඇස් දෙකට එළියක් දෙන්න. ඉතින් මේ වගේ
cream පාට එහෙමත් නැත්නම් සුදු පාට ලයිනර් එකකින් කෙරුවාම ඇස් එක තව ඇරලා පෙන්නනවා. ඊට පස්සේ මම කරන්නේ යට lid එක පොඩ්ඩක් waterline එක නෙමෙයි lid එක විතරක් පොඩ්ඩක් මෙහෙම කළු පාටින් line කරගන්නවා. මේකට පාවිච්චි කරන කළු පාට eyeshadow එකක්. ඊට පස්සේ දැන් මම මේක blend කරගන්නවා. ඔයගලන්ට තව තුඹුරු පාට වගේ eyeshadow එකක් පාවිච්චි කළා. යට eyelid එකට ටිකක් smoky look එකක් ගන්න පුළුවන්. දැන් අපි tear ducts වලට highlighter ටිකක් එකතු කරගමු. තවත් පොඩක් මුණට එළිය දෙන්න. මම ඒකට පාවිච්චි කරන්නේ මගේ මුණට ගාන highlighter එක MAC Cosmetics එකේ soft and gentle කියන එක. පොඩ්ඩක් mascara එක හැටියට මම පාවිච්චි කරන්නේ Vicon Cosmetics එකේ Supreme Volume කියන මේ mascara එක. ඔගොල්ලෝ mascara එක ගාද්දි ටිකක් පරිස්සම් වෙන්න. මොකද සමහරලාට ඔයගලන්ගේ eyelashes හුඟක් දිග නම් mascara එක ගෑවම තවත් ටිකක් volume එක වැඩි වෙනවා, තව ටිකක් දිග වෙන්න බලනවා. ඒක නිසා පොඩ්ඩක් glasses දෙක දාලා control කරලා බලන්න. මොකද eyelashes එහෙම touch කරද්දී glasses දෙක ටිකක් ඔයගලන්ට අපහසුතාවයක් වෙන නිසා. දැන් අපි mascara එකත් ගාගෙන ඉවරයි. දැන් අපිට අපව මූණේ touch up කරන්න තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම bronzing powder එක පාවිච්චි කරමු. ඉස්සෙල්ලාම මම bronzer එකක් පාවිච්චි කරනවා පොඩ්ඩක් මුණට එළිය ගේන්න. මම ඒකට පාවිච්චි කරන්නේ Avon Cosmetics එකේ මේ bronzing pearls. සාමාන්‍යයෙන් අපේ foundation එක එහෙම මුණට ගොඩාක් සුදු වගේ පේනවා නම් අපිට මේ bronzing powder එකකින් එහෙමත් නැත්නම් contour powder එකකින් cream එකකින් අපිට ඒක balance කරගන්න පුළුවන්. blush එකට ඉස්සෙල්ලා අපි highlighter එක පොඩ්ඩක් ගාගමු. මම ඒකට පාවිච්චි කරන්නේ මේ Becca cream highlighter එක. මේ වගේ cream highlighter පාවිච්චි කරාම අපිට මුණට නිකන් dewy look එකක් fresh look එකක් තියෙනවා. මම ගොඩාක් පාවිච්චි කරන්නේ නැහැ මොකද දවල් කාලේ නිසා ඉච්චර ගොඩක් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. දැන් මම මේකට උඩින් powder highlighter එක ගා ගන්නවා. MAC Cosmetics Soft and Gentle. අපි blush එක blush එක ගා ගන්නවා. blush එකට මම පාවිච්චි කරන්නේ NYX Cosmetics එකේ මේ blushes දෙක. මේකේ නම් දෙක කියනවා නම් එකක් ඇවිල්ලා deep plum මේක. අනිත් එක තමයි මේවා ඔයගලන්ට හොයාගන්න පුළුවන් NYX Cosmetics එකේ. මේක ඇවිල්ලා වෙනම ඔයගලන්ට මේ වගේ palette එකක් හදාගන්න ගන්න පුළුවන් refills. මේක ඇවිල්ලා mauve and out මේක. ඉතින් ඔයගලන්ට කැමති colors දෝරගෙන මේ වගේ palette එකක් හදාගන්න පුළුවන්. හරිම වටිනවා මොකද සමහර අපි palette එකක් ගත්තාම ඒකේ තියෙන පුළුවන් අපි කැමති නැති පාටවල් ඒ වගේ. නමුත් මේ වගේ හිස් palette එකක් කරන් ඔයගලන්ට කැමති පාටවල් දාලා ඔයගලන්ගේ palette එක හදාගන්න පුළුවන්. ඒක නිසා ගොඩක් වටින දෙයක් තමයි refills.
ඔක්කොම ගන්න තිනවල් ගාගෙන ඉවරයි. දැන් අපි යමු lips වලට. සාමාන්‍යයෙන් spectacles දාද්දී lips වලට ගොඩක් තද පාටවල් ගන්න එපා. මොකද අපිට ගොඩක්ම attention එක focus කරන්න ඕන ඇස් දෙකේ. ඉතින් අපි කටට තද පාටක් ගෑවොත් attention එක කොහාටද දෙන්නේ කියලා පොඩක් confuse වෙනවා. ඒක නිසා අපි ගොඩක් spectacles පාවිච්චි කරන අය ඇස් දෙක focus කරලා makeup look එකක් කරන්න ඕනේ. lips වලට සාමාන්‍යයෙන් nude පාටක් ගමු. ඉස්සෙල්ලා මම lips line කරන් ඉන්නවා. ගොඩක් වැදගත් මොකද අපිට ගන්න lipstick එකත් වැඩි වෙලා තියාගන්න පුළුවන්. ඒවගේම තමයි lips වල මොන හරි defect එකක් තියෙනවා නම් අපිට lip liner එකකින් ඒක හරි ගස්ස ගන්නත් පුළුවන්. මම lipstick එක හැටියට අද පාවිච්චි කරන්නේ Kat Von D nude lipstick එකක්. මේකේ නම ඇවිල්ලා Double Dare. ඊට පස්සේ මම අන්තිමට කරන්නේ දැන් අපි ඔක්කොම මේකප් එක කරලා ඉවරයි full makeup එක. දැන් මම අන්තිමට කරන්නේ මගේ MAC prep and prime එකෙන් පොඩක් මොනට ස්ප්‍රේ කරගන්නවා මේකප් එක ෆික්ස් කරගන්න වැඩි වෙලාවක් මගේ මුනේ තියාගන්න. අනිත් එක මේකෙන් ගොඩක් අර මම හැමතිස්සෙම කියන දෙයක් තමයි අපි ගොඩක් මොනට පවුඩර්ස් ගන්නවා. ඉතින් ඒවා මුනේ නිකන් පවුඩරි ලුක් එකක් තියෙනවා. ඉතින් මේකෙන් ඒක අපිට ගොඩක් දුරට බලක්ව ගන්න පුළුවන්. මෙහෙම පොඩක් මොනට add කරලා විද ගන්නවා. ස්ප්‍රේ කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ powder puff එකකින් මුණ පොඩක් මෙහෙම dab කරගන්නවා. එතකොට අපි අර ගාපු products උත් හොඳට මුණට blend වෙනවා. මොන හරි වැඩියෙන් ගෑවිලා තියෙනවා නම් ඒවා අයින් වෙනවා. මුණට fresh look එකක් එනවා. හරි දැන් ඉතින් මේක තමයි මේකප් ලුක් එක. අපි කණ්ණාඩි දෙක දාලා බලමු කොහොමද කියලා. මගේ මුණට මැච් වෙන කණ්ණාඩි දෙයක් නෑ නෙමෙයි මේක. මට නම් මොකද පේන්නේ මේක මට හදපු දෙයක් නෙමෙයි නිසා. ඉතින් මම හිතනවා මේක මගෙන් රික්වෙස්ට් කරපු නංගි මේක බලයි කියලා. ඕගොල්ලොත් බලලා මේකෙන් මොන හරි ඉගෙන ගනී කියලා. මම කන්නඩි දෙක ගලනවා මොකද මට පේන්නේ ඇස් දෙකට තමාරුයි. කොහොම හරි ඉතින් මේක තමයි spectacles වලට මම propose කරන look එක. ඕගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි ඇස් දෙකට ගොඩක් dark colors දාන්න එපා. ඔයගොල්ලෝ spectacles දානවා නම් ටිකක් light color එකක් පාවිච්චි කරන eyelid එකට. ඒක අනිත් එක තමයි විශේෂයෙන් crease එක define කරන්න. ඒකට කළු පාට පාවිච්චි කරන්න යන්න එපා. ටිකක් දුඹුරු පාටට හුරු පාටක් පාවිච්චි කරන්න. අනිත් එක තමයි ගොඩක් shimmery glitter වගේ තියෙන eyeshadows පාවිච්චි කරන්න එපා. මොකද ඕගලන්ටම තමයි අමාරු වෙන්නේ. මොකද අර glasses දෙකට ඒක reflect වෙන නිසා ඇස් දෙකට ටිකක් අමාරු වෙනවා ඕගොල්ලෝ බලද්දි කරද්දි. ඉතින් එච්චර තමයි මට ඔයගලන්ට කියන්න තියෙන්නේ මේ මේකප් ලුක් එක ගැන. තව spectacles පාවිච්චි කරන අයට මොන හරි advice එකක් හැටියටත්. ඉතින් මම හිතනවා මේක ඔයගලන්ට උදව් වෙන්නේ නැති කියලා. spectacles දාන අයට හරි නැති අයට උනත් මේ මේකප් ලුක් එක කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. මම හිතනවා මේ මේකප් ලුක් එක රික්වෙස්ට් කරපු නැංගේ මේක දැකී කියලා. දැක්කොත් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහෙන්. ඔයගලන්ට තවත් රික්වෙස්ට් තියෙනවා නම් මොන හරි දාලා ගන්න තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න එක්ක මෙසේජ් එකක් එවන්න. මම ඒක කොහොම හරි කරනවා වීඩියෝස් හරහා. ඉතින් මම හිතනවා මේක ඔයගලන්ට වැදගත් වෙන්නේ නැති කියලා මොන හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් තවත් මේකප් ලුක් එකක් එක්ක එහෙම නැත්නම් වෙනස් වීඩියෝ එකක් එක්ක හම් වෙනකන් take care and bye bye.